ආයුබෝවන්, විදේශ රැකියාවකට යන්න බලාපොරොත්තු වෙන් ඉන්න ඔබට ඉතාමත් වටිනා අවස්ථාවක් ගැන තොරතුරු අරගෙන තමයි අපි අද මේ වීඩියෝවෙන් ඔබ හමුවට පැමිණියේ. යුරෝපයේ පෝලන්තයේ රැකියාවකට යන්න කැමති ඔබට ආහාර ඇසුරුම් කිරීමේ එනම් ෆුඩ් පැකිං අංශයේ රැකියා අවස්ථා රැසක් මේ වන විට විවෘත වී තිබෙනවා. මෙම රැකියාව හරහා ඔබට රුපියල් ලක්ෂ 5 සිට ලක්ෂ 8ක් දක්වා වූ ඉහළ මාසික වැටුපක් ලබා ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම ඔබට අවශ්‍ය ආහාර සහ නවාතැන් පහසුකම් සියල්ලම සම්පූර්ණයෙන්ම නොමිලේ ලබා දෙනවා. මෙහි ඇති විශේෂත්වය වන්නේ මේ සඳහා පිටත්ව යාමට ඔබට මුලින් මුදල් ගෙවීමට අවශ්‍ය නොවීමයි. පිටත්ව යාමේ ගාස්තු ඔබ රැකියාවට ගිය පසු ඔබේ මාසික වැටුපෙන් ක්‍රමානුකූලව කැපෙන ආකාරයට තමයි සකස් කර තිබෙන්නේ. නමුත් මේ සඳහා පවතින්නේ පුරප්පාඩු 75ක් වැනි ඉතා සුළු ප්‍රමාණයක් නිසා මේ අවස්ථාවෙන් ප්‍රයෝජන ගැනීමට නම් ඔබ ඉතා ඉක්මනින් අයදුම් කළ යුතු වෙනවා. මේ සඳහා අයදුම් කිරීමට ඔබගේ තොරතුරු අප වෙත එවිය යුතුයි. ඒ සඳහා අප විසින් ලබා දී ඇති ඇප්ලිකේෂන් එක සම්පූර්ණ කර එවීම අනිවාර්ය වෙනවා. අයදුම් කිරීමේ පියවර මේ ආකාරයටයි. වීඩියෝවට පහළින් ඇති පළවෙනි කමෙන්ට් එකේ අපි අපගේ වෙබ්සයිට් එකට යන ලින්ක් එක ලබා දී තිබෙනවා. එම ලින්ක් එක හරහා අපගේ වෙබ්සයිට් එකට පිවිසෙන්න. වෙබ්සයිට් එකේ ඔබට දැක ගන්න පුළුවන් පෝලන්ඩ් ජොබ්ස් කියලා තැනක්. එතන ටච් කරන්න. ඉන්පසුව පළමුවෙන්ම අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර ඔබගේ දුරකථන අංකය නිවැරදිව ඇතුළත් කර පහළින් ඇති සබ්මිට් බටන් එක ඔබන්න. ඔබ සබ්මිට් කළ පසු ඔබගේ සිම් එකට SMS පණිවිඩයක් හරහා කේතයක් හෙවත් කෝඩ් එකක් ලැබෙනවා ඇති. එම කෝඩ් එක අදාළ ස්ථානයට ඇතුළත් කර නැවතත් පහළින් සබ්මිට් කරන්න. දැන් ඔබට අදාළ අයදුම් පත හෙවත් සම්පූර්ණ ඇප්ලිකේෂන් එක ලැබෙනවා ඇති. එම ඇප්ලිකේෂන් එකේ ඇති තොරතුරු නිවැරදිව සම්පූර්ණ කර අප වෙත එවන්න. පුරප්පාඩු ඉතාමත් සීමිත බැවින් ප්‍රමාද නොවී හැකි ඉක්මනින් අයදුම් කරන ලෙස අපි ඔබට නැවතත් මතක් කරනවා. මේ වගේ තවත් වටිනා විදේශ රැකියා අවස්ථා පිළිබඳව විශ්වාසවන්තව දැන ගැනීමට අපගේ YouTube channel එක අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න. ඔබට සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.